ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න මම අදත් ඔයාලත් එක්ක අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නයි යන්නේ. ඉතින් මේ තමයි ඔයාලා හැමෝම දන්න ලක්විජේ බලාගාරය. එහෙමත් නැත්නම් නොරොච්චෝලේ බලාගාරය. ඉතින් හැමදාම ප්‍රවෘත්තිවල අපිට අහන්න ලැබෙන මේ තැන ඔන්න අපි ගියා බලන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට නොරොච්චෝලේ ගැන ටිකක් දැනගන්න හැඳින්වීමක් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. ඇත්තටම අපිට ඇතුළටම ගිහින් බලන්න බෑ. අපිට එළියෙන් විතරයි බලන්න පුළුවන්. ස්පෙෂල් රික්වෙස්ට් එකක් නැතුව. ඉතින් මේ සම්බන්ධයෙන් අපිට අවස්ථාව ලබා දුන්න හැමෝටම ස්තුතිවන්ත වෙන ගමන් ඔයාලව මම අද එක්කයි යනවා මේ මගේ නොරොච්චෝලේ වීඩියෝ එකත් එක්ක. එහෙනම් අපි බලමු මොකක්ද මේ නොරොච්චෝලේ කියලා. ආරක්ෂක හේතුත් එක්ක හැමතැනම යන්න දෙන්නේ නැහැ. මෙතනදී කියලා දෙනවා. කියලා දුන්නත් පස්සේ මොනවද කරන්න දෙනවා ඔයාලට මතක කතා කරන්න පුළුවන්. හරි. ඒ කියන්නේ අපේට රූට් එකක් තියෙනවා. ඒක විතරයි අපිට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒක දැනග විතරයි බහලා බලන්න chance එකක් තියෙනවා. අනිත් තැන්වල ඔයාලට වාහනේ යන ගමන් තමයි බලාගෙන යන්න වෙන්නේ. මේ ආරක්ෂක හේතුත් එක්ක ඒ කියන්නේ බලාගාර ආරක්ෂාව සහ ඒක විසිටගේ ආරක්ෂාව උඩ හැමතැනම යන්න දෙන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් ටෙක්නිකල් කොලෙජ් වල ළමයිවයි කැම්පස් වල ළමයිවයි මෙන්න මේ ඒරියා එකට ගෙවිලා වෙනවා. ඒක නෝද තමයි විදුලිය නිෂ්පාදනය කරන මූලික ක්‍රියාවල සිදු කරන්නේ. ඔය කොටසට එකගෙන යනවා. ඒගොල්ලෝ ඒ කැම්පස් එක හරි ඒ ආයතන හරහා හරි අපිට රික්වෙස්ට් කරලා තිබුණා. එහෙම නැත්නම් අපිට යන්න දෙන්නේ නැහැ. යන්න දෙන්නේ නැත්තේ ආරක්ෂක හේතුත් එක්ක. ඊට අමතරව කාට හරි ස්පෙෂල් රික්වෙස්ට් එකක් කරලා තිබුණොත් ඒ අවශ්‍යතාවය අනුව තීරණය කරනවා ප්ලාන් එක ඇතුළට යන්න දෙනවද නැද්ද කියලා. එහෙම නැත්නම් මොනවද කියලා දෙන්නේ. හරි. එතකොට ප්ලාන් එක ගැන කියනවා නම් මේක තමයි දැන් ලංකාවේ තියෙන ලොකු විදුලි බලාගාරය. අපි මේක මෙගාවට් 900ක විදුලිය තමයි ජාතික විදුලි පද්ධතියට එකතු කරනවා. මෙගාවට් 900ක් කියන්නේ සාමාන්‍යයෙන් මුළු ලංකාවේම ඕන කරන විදුලි ප්‍රමාණය 140කට වඩා වැඩි ප්‍රමාණයක් විදුලියට විදුලිය එකතු වෙන මේ. හැබැයි මෙතන තියෙන්නේ එක විදුලි බලාගාරයක් නෙමෙයි. මෙතන විදුලි බලාගාර තුනක් තියෙනවා. يعني මැෂින් තුනක් තියෙනවා. එක මැෂින් එකේ මෙගාවට් 500 ගන්න මෙගාවට් 900ක් අපේ ග්‍රිඩ් එකට එකතු වෙනවා. එතකොට මේක හදන්න නාදිලා දෙන චීනේ විසින්දලා බෑග් එක අපි ලෝන් එකක් කියලා දෙනවා. ඒ ලෝන් එක ගෙවලා දෙන්න. මේ වෙනකොට තියෙන්නේ ලංකාව විදුලි බල මණ්ඩලය ඇත්ත එක චීනේ හැදුවා කියලා චීනට කිසිම අයිතියක් නැහැ. ලංකාව විදුලි බල මණ්ඩලයට තමයි නොරොච්චෝල බලාගාරය ක්‍රියාත්මක වෙන්නේ. ඒකවල නොරොච්චෝල බලාගාරය කියලා කොට අතර දෙවි නම නොරොච්චෝල නෙමෙයි ලක්විජේ විදුලි බලාගාරය නොරොච්චෝල කියන්නේ ගමේ නම. එතකොට මේක මේ ප්‍රදේශය හදන්න තෝරගන්න හේතුව සාමාන්‍යයෙන් අපේ රටේ ගල්ලඟු නැති නිසා අපි ඉන්දුනීසියාව, රුසියාව, දකුණු අප්‍රිකාව වගේ රටවල් ගල්ලඟු කියනවා. එතකොට අපිට ගල්ලඟු ගොඩබිමට ගෙනා ගන්න පහසු ප්‍රදේශයක් හැටියට මේ ප්‍රදේශය තෝරගෙන තියෙනවා. ඒ කියන්නේ අපි වෙන වෙන පරායවල වලට ගෙනල්ලා පාරක් නාට ප්‍රවාහන කරන්නේ. අපේ ජැටියක් තියෙනවා. අපේ ජැටිය හරහා තමයි ගොඩබිමට ගල්ලඟු ගෙනන්නේ. ඒකට පහසු ප්‍රදේශයක් හැටියට මේ ප්‍රදේශය තෝරගෙන තියෙනවා. ඊට අමතරව අපිට මහා පරිමාණයෙන් ජලය අවශ්‍ය වෙනවා. ඔය අවශ්‍ය කරන ජලය මුහුදින් අරගන්න මුහුදට ආගත් කරනවා මේක මුහුදක් ගාව හදලා තියෙනවා. මේ රටේ හද වගේ හදලා තිබුණා අපිට ගන්න වෙන්නේ මුහුදට ජලයනේ. එහෙම ගන්න කිව්වොත් එහෙම අපිට ඉන්නේ මාංශයට පොන්න වතුර නැති වෙන්න පුළුවන්. ඒ නිසා අපි අපිට අවශ්‍ය කරන ජලය මුහුදින් අරගන්න. භූමිය ලබා ගැනීමත් එක හේතුවක්. සාමාන්‍ය මේකේ අක්කර 30ක විතර භූමි ප්‍රමාණයක් තියෙනවා. ඔය අක්කර 300ක් වගේ භූමි ප්‍රමාණයක් අපිට ජනාකීර්ණ ප්‍රදේශයකින් ගන්න කරලා වැඩිපුර ජනතාව පයින් කරන්න වෙනවානේ. ඒ නිසා අපි ජනතාව අඩු ප්‍රදේශයක් තෝරගෙන තියෙනවා. හැබැයි මේ හැරෙත් මිනිස්සු ඉඳලා තියෙනවා. ඒගොල්ලන්ට සියලු මැටර පස්කා සපයලා දීලා ඒගොල්ලන්ව වෙනින් පදිංචි කරලා තමයි අපි මේ භූමිය අරගෙන තියෙන්නේ. මේක විදුලි නිෂ්පාදනය කරන කියනවා. ඔය නිර්මාණය කරලා තියෙන මුහුද. ඒ කියන්නේ මෙතන යන කරගෙන මුහුද. අර මුහුද මැද පටියක් වගේ ගහලා තියෙන්නේ. ඔව් තමයි ජැටිය. ජැටිය ගොඩබිමේ ඉඳලා කිලෝමීටර් භාගයක් මුහුද මැදට ගහලා තියෙනවා. ජැටිය කිලෝමීටර් භාගයක් ගහලා තිබුණාට අපිට සාමාන්‍යයෙන් ගල්ලඟුරු කියන නැවක් ඔය ජැටිය ගාවට නෙමෙයි නෑ. අපිට මුහුද දබුණු නෙමෙයි. ඒ නිසා අපි ජැටිය ගාව ඉඳලා කිලෝමීටර් 40 මාරක් වගේ ඈතින් යව නවත්තලා නැවෙන්නේ ගල්ලඟුරු පස්තාල කියලා දෙනවා. ඒ කියන්නේ වාජස්සයට වාල් කරලා තමයි ජැටිය ගාවට නිකන් අරන් එන්නේ. මොකද නැවක් එන්න තරම් මුහුද ගැඹුරු නැති නිසා. ඒක නැවකට සාමාන්‍යයෙන් මීටර් 25ක විතර ගැඹුරක් අවශ්‍ය වෙනවා. අපිට අපේ ජැටියක ගාවෙන 30ක විතර ගැඹුරක්. ඒ නිසා තමයි වාචෝන මාර්ගල අරගෙන මොකද මේ ගැඹුරු කරන්න බෑ. ඊට මොනුගල් එකක් තියෙනවා. මොනුගල් එකකට ගැඹුරු ගැඹුරුම ගල කාර්යය වෙන්න පුළුවන්. ඒ නිසා තමයි වාජස්වලින් ගලන් ටික අරගෙන එන්නේ. අරන් ගිහලා ජැටිය ගාව තියෙන ක්‍රේන්. ඒ කියන්නේ ග්‍රැබ් ක්‍රේන් එකක්. ග්‍රැබ් එකෙන් බකට් එකක් පයි කරලා තියෙන්නේ. අර වාචකයේ තියෙන ගලන්ගු ටික අර ග්‍රැබ් එකෙන් අරගෙන ක්‍රේන් එක උඩ ගහලා කන්ටේනර් බොක්ස් එකක් ඔය බොක්ස් එකේ හලනවා. ඒක හැදුවම ඒකෙන් වැටෙනවා කන්නා බෙල්ට් එක. දුරු පාට කරලා තියෙන කන්නා බෙල්ට් එක. කන්නා බෙල්ට් එක හරහා අපි කෝල් යාඩ් එකට නම් අරගෙන එනවා. මේ කළු පාට කරලා තියෙන කෝල් යාඩ්. කෝල් යාඩ් එක අක්කර 45ක් විතර තියෙනවා. ඒකට සිටින් කොන් මිලියන 1.2ක් විතර අපිට මේ ආයෙත් ස්ටොක් කරලා තියාගන්න පුළුවන්. ඒ කියන්නේ
ලොකු කෝල්ඩ් එකක් තියෙනවා. තියෙන්නේ හේතුව තමයි අපිට අවුරුද්දේ හැමදාම ගලවන්න දෙන්නම බෑ. මොකද අපි අරවල නිකන් කිලෝමීටර් 4මාරක් යෑදෙන්නේ. එතකොට අර මාර්ජික පාරක් නැරේ වදින්න පුළුවන්. යාට ඇරෙන්න වෙන්න පුළුවන්. අපිට දැන් ප්‍රමාණය වෙන්න පුළුවන්. මේ නිසා අප්‍රේල් අවසාන වෙනකොට ගලවන්න දෙන්න නවත්තන්න. මොකද මේ වාරයක පටන් ගන්න අප්‍රේල් අවසාන වෙනකොට දුර අපිට ගලවන්න දෙන්න නවත්තන්න වෙනවා. එතකොට අපි ආයෙ ගලවන්න දෙන්න වෙන්නේ සැප්තැම්බර් අවසානයේ ඔක්තෝබර් මුල වගේ. කියන්නේ ආයෙ මොන හරියට වලවලා වෙලා පාරකට මුල වෙන්නේ. සාමාන්‍ය ඔය වගේ කාලේ ඔක්තෝබර් වගේ වුණ හරියටම මුල වලවලා වෙන්නේ. එතකොට තමයි අපි ආයෙ ෆෝල් ගෙන්නන්න පටන් ගන්න. ගෙනාව නැහැ කියලා කියනවා නෑ. අර ගෙන්නේ මාස 4කට. ඒ කියන්නේ ඔක්තෝබර් ඉඳලා අප්‍රේල් නිකන් කාල සීමාවකට ගෙනල්ලා ඕන කරන ප්‍රමාණයට මේ ආඩ් එකේ ස්ටොක් කරලා තියාගන්න. එතකොට මේ ආඩ් එක අපිට 45ක් විතර තියෙනවා කැපැසිටි. ටොන් මිලියන 1.2ක් විතර ස්ටොක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු කෝල් ආඩ් එකක් තියෙනවා. මොකද ආඩ් එක කන්ට්‍රෝල් කරන්න වින් බෑර් එකක් ගහලා තියෙනවා ආඩ් එකට. ඕගොල්ලෝ මේක බලන්න පුළුවන්. එතකොට ආඩ් එක වලට වින් බෑර් එකක් ගහලා කවර් කරලා දෙනවා. මොකද වාරයකට කාලෙක ලොකු හුලඟක් එනවනේ. එතකොට එන හුලඟ කෙලින්ම ඇවිල්ලා ආඩ් එකට වැදුනොත් ඩස්ට් එකක් අරන් තමයි හුලඟ ගමනට යන්නේ. ඒ නිසා හුලඟේ වේගය පාලනය කරන්න net එකක් ගහලා කවර් කරලා දෙනවා. ඒක අමතරව ඔය වින් බෑර් එකට උඩින් යනවා ස්ප්‍රින්කලර් ස්ලයිඩ් එකක්. සාමාන්‍යයෙන් ඩබල් වෙලාවක් වගේ ඩෝසර් වැඩ කරනවා අපිට පුළුවන් යාඩ් එකට වතුර ස්ප්‍රේ කරලා අර අපේ ඇහැට නොපෙනෙන ඩස්ට් එකක් තියෙනවා නම් ඒකත් හම්බව වතුරත් එක්ක පහලට ගන්න. ඒක අමතරව ගල්ලඟුරු ගෙනල්ලා නිකම්ම මොකද නැහැ. අපිට තියෙන්නේ ලේයර් එකක් උඩ. ඒ නිසා වහින වතුර පොළොවට උරා ගන්න නැහැ. අපි පොළොවට උරා ගත්තොත් ඒක සල්ප තියෙන්න පුළුවන්. ඔය දරුවෙක් වැඩ කරනොත් ඒක පාවිච්චි කරන මිනිස්සුන්ට අසාධාරණ නැහැ. ඒ නිසා ලේයර් එකට පහලින් තියෙනවා ටැංකි. ඒ ටැංකි වලට එකතු කරලා ෆිල්ටර් කරලා තමයි එන්නේ යන්නේ. ඔය වගේ දේවල් වල යාඩ් එක කන්ට්‍රෝල් කිරීමක් කරලා තියෙනවා. එතකොට ඔය යාඩ් එකේ වෙන වෙන සිටි පාර්ටිෂන් එක ඔයගොල්ලෝ කියනවා ස්ට්‍රැකර් ඇන්ඩ් නෙක්ලේම්. එතන බෙල්ට් එකේ දාගන්න ටික යාඩ් එකේ දාලා ස්ට්‍රක් කරලා ගන්න. ගොඩ ගහගන්න පාවිච්චි කරන කපල් මැෂින් එක යාඩ් එකෙන් නැවත ගල්ලනවා බෙල්ට් එකට දාගෙන ප්ලාන්ට් එකට අරගෙන එන්න පාවිච්චි කරන්නේ toy machine එකම තමයි. ඒකට අපි කරන්නේ හෝල් යාඩ් එකේ තියෙන හෝල් toy machine එකෙන් නැවත බෙල්ට් එකට දාගෙන අර බෙල්ට් එක හරහා අරන් යනවා. මෙන්න මෙහෙට ඔය නිර්මාණය කරලා දෙන කර්නර් බෙල්ට් එක කර්නර් බෙල්ට් එක දිගේ මෙතෙන් එනකන් අරගෙන එනවා. ඔතන තියෙන්නේ ප්‍රෙෂර් හවුස් එකක්. ඔතනදි කරන්නේ අපි ගේන ගල්ලඟුරු ටික දෙකට කඩා ගන්න. දෙකට කඩා ගන්න කියන්නේ සාමාන්‍යව ගල්ලඟුරු ගේනකොට ගල්ලඟුරු වල ක්වලිටි එක චෙක් කරන්න ඕනේ. දෙකේ අපිට ඕන විදිහට ඕන පැත්තවලදී ගල්ලඟුරු ගෙන්නන්න බෑ. ඒක සාමාන්‍යයෙන් ඉන්දියාවේ කෝල් දෙනවානේ. අපිට ළඟයි ඉන්දියාවේ කියන්න නැහැ. ඒ කියන්නේ කෝල් වල ක්වලිටි එක වෙනස්. ඒ නිසා තමයි ගෙන්නන්නේ. නැත්නම් ගෙන්නන්නේ ඉන්දුනීසියා, රෂ්යා, සවුත් ආෆ්‍රිකා කියන රටවල් තමයි වෙනකොට ගල්ලඟුරු ගෙනලා තියෙන්නේ. හයි ක්වලිටි නෙමෙයි. ක්වලිටි දෙක ගෙන්නන්නේ. මොකද හයි ක්වලිටි ඕස්ට්‍රේලියාවේ ගෙන්නන්නේ. මොකද කොස්ට් එක ගොඩක් වැඩි නිසා. අපි පිටුපිනන්ස් කියන පොත් තමයි ගෙන්නන්නේ. ඒ සල්පිට්ස්ට අඩු ගල්ලඟුරු જાතියක් ගෙන්නන්නේ. මොකද ගල්ලඟුරු වල ක්වලිටි චෙක් කරනකොට අනිවාර්යයෙන්ම අපිට ගල්ලඟුරු වල එන කෑලි වල සයිස් එකක් බලන්න ඕනේ කියලා. අපිට ඕනේ ඩස්ට් එක. හැබැයි අපි ඩස්ට් එක ගෙනලා මෙතන යාඩ් එකට දැම්මොත් හුලඟත් එක ගම ඇතුලට යන්න ප්‍රවණතාව වැඩි නේද? ඒ නිසා අපිට කැට ගේන්න වෙන්නේ. කැට ගේනවා කියන්නේ ලොකු කෑලි ගේන්න බෑ. මොකද අපි ගේනකොට ගැටලුවක් වෙනත් පුළුවන්. ගෙනලා කුඩු කරන්න වෙන විදිහකට කරන්න වෙනවා. ඒ නිසා අපි මිලිමීටර් 2.50 අතර වගේ පොඩි ගල්ලඟුරු කැට ගේන්න. ඒ ගල්ලඟුරු කැට එක අපි මුලින්ම කරන්නේ මෙතනදී මිලිමීටර් 25කට කොට ගහපු net එකක් තියෙනවා. net එක හරහා යවලා මිලිමීටර් 25කට වඩා පොඩි කෑලි අපි net එකේ පහළට හලා ගන්න. අනිත් ඒවා වලදී මැෂින් එකක් ආදාරයෙන් මිලිමීටර් 25 කෑලි වලට කඩලා මේ බෑග් එක දිගේ උඩට අරන් ඇවිල්ලා මෙතන මිලියන් දෙකක් වෙන්නලා තියෙනවා. මේකේ උස මිලියන් එකේ. මේකේ තියෙන්නේ කෝල් බන්දර්ස්. කෝල් බන්දර්ස් කියන්නේ මෙතන පලාදාර තුනක් තියෙනවානේ. එක පලාදාරයකට බින් 5 ගන්න බින් 15ක් ගහලා තියෙනවා. එතකොට මේකේ කෝල් ටික අපි මේ බින් වලට දාලා ස්ටොක් කරගන්නවා. ස්ටොක් කරනවා සාමාන්‍යයෙන් අපි පැය 8ක් 10ක් වගේ කාලයක් අඩ කරන්න පුළුවන් කෝල් ස්ටොක් එකක් අපිට මේ බින් වල තියාගන්න පුළුවන්. එතකොට අපි ආට් එකේ ඉඳන් පැය 24ක් ගන්න එක ගන්න පුළුවන්. පැය 8න් හරි තමයි මේ කෝල් බන්දර්ස් ටික පුරව ගන්න. එතකොට මේ කෝල් බන්දර්ස් වලට යටින් තියෙන්නේ කෝල් ෆාල්ප්‍රයිස්. ගල්ලඟුරු අපේ මැෂින්. මෙතන එක මැෂින් එකකට බංක 5 ගන්න 15ක් තියෙනවා. හැබැයි මේ 15 එකපාර පාවිච්චි කරන්නේ නැහැ. හැම එකකින්ම 4 ගන්න පාවිච්චි කරනවා. එක බිල් එක ස්ටෑන්ඩ් බයි තියෙන්නේ. එතකොට මේ කෝල් බන්දර්ස් වලට යට තියෙනවා කෝල් ෆාල්ප්‍රයිස්. ගල්ලඟුරු අම්මරන මැෂින්. එතකොට මින් එකෙන් කෙලින්ම අම්මරන මැෂින් එකට දාලා අර මිලිමීටර් 25 කැට ටිකක් අපේ ඩස්ට් එකක් වෙනවා කුඩු කර ගන්න. ඔන්න ඔය ටික බලන්න බෑ. මම මෙතන මෙහාට කියන්නේ යන්න ටික බලන්න බෑ. ඔක සම්පූර්ණම සීල් ප්‍රොජෙක්ට් එකක් යනවා. අපිට ගියා කියලා පේන්නේ නැහැ. මොකද ගල්වන්න පුරුණාම ගොඩක් සෑහලුනේ. මුලකට යන තියෙන ප්‍රොබ්ලම් වැඩි නිසා බින් ඇතුලේ කරන්නේ. නිසා ඒවා එළියට පේන්නේ නැහැ. එතකොට මේ කුඩු කරන කෝල් ටික මේ නිල් පාටින් පාලයක් ගහලා වෙලා තියෙන බෝයිලර් එක. ඔය බෝයිලර් එක හතර පැත්තෙන් ලේයර් 4කින් බෑල් 16කින් විතර මේ කුඩු කරපු කෝල් ඩස්ට් එක අපි ලොකු ප්‍රෙෂර් එකෙන් කෝල් එක මැදට ස්ප්‍රේ කරනවා. ඒ කියන්නේ හුලම් පාරක් ටික මේක කෝල් එක මැදට ස්ප්‍රේ කරනවා. මේ කෝල් එක මැද තියෙන්නේ ෆයර් එකයි. ඒ කියන්නේ ගිනි දැල්ලක් වගේ එකක් තියෙන. සුලියක් වගේ
තියෙනවා බෝල එක ඇතුලේ ගින්දර ඇවිල්ලා. ඒක ගිනි අඟුරු නැහැ. ගිනි සුලියක් තියෙනවා. ගිනි සුලිය පවත්වාගෙන යනවා මේක කෝල් සප්ලයි එක දෙන්නේ. ඒ නිසා අපි අර ඩස්ට් එක තමයි බෝල එක නඩලා ගහන්නේ. එතකොට අපි පැය 24ම මේකට කෝල් සප්ලයි එක දීගෙන ඉන්න ඕනේ. මොනම අවස්ථාවකයි මේකට කෝල් සප්ලයි එක දෙන්න බැරි වුණොත් ප්ලාන්ට් එක ෂට් ඩවුන් වෙන්න පුළුවන්. ඒ නිසා මේකට පැය 24ම ගල්ලන්කෝ ඩස්ට් එක ගහගෙන ඉන්නවා. එතකොට මම කරා කය ඒකට ගහන්නේ කියලා. ඒකට ගිනි දැල්ල හදන්න අපිට කෝල් පාවිච්චි කරන්න බෑ. ඒක ප්ලාන්ට් එක ෂට් ඩවුන් වුණොත් එහෙම ස්ටාර්ට් අප් එකට අපිට ඩීසල් පාවිච්චි කරන්න වෙනවා. ඒ කියන්නේ ඩීසල් වැල් වෙනුවෙන් කෝල් වැල් වෙනුවෙන් ෂට් ඩවුන් එකේදී මුලින්ම කරන්නේ අපි නැවත ඩීසල් පාවිච්චි කරන එක. මෙතන මේ කහපාටේ නැගිට එකක් කරලා දෙන්නේ. ඔය තියෙන ඩීසල් ස්ටොක් එකක්. ඒකට අපි මුලින්ම කරන්නේ ඩීසල් වැල් හරහා ඩීසල් පම්ප් කරලා සාමාන්‍ය මෙගාවට් 80ක් 100ක් විතර වෙනක ඩීසල් වලින් ප්ලාන්ට් එක රන් කරනවා. ඒකට මෙගාවට් 100දී අර අවශ්‍ය කරන ෆයර් එක හැදෙනවා. ඒ කියන්නේ දැල්ල හැදෙනවා. ඒකට අපි මෙගාවට් 100දී තමයි කෝල් ස්ප්‍රේ කරන්න පටන් ගන්නේ. එතකොට මෙගාවට් 100 ඉඳලා 150 විතර වෙනකම් අපි කරන්නේ ස්ටෙප් බයි ස්ටෙප් ඩීසල් වලින් කෝල් වලට මාරු කරගන්න. ඒ කියන්නේ ඩීසල් වැල් ඔෆ් කරගෙන කෝල් කොන්ට් කරගෙන යනවා. එතකොට මෙගාවට් 150 වෙනකොට සම්පූර්ණ ඩීසල් ලොක් වෙලා කෝල් වලින් ප්ලාන්ට් එක ගන්න පටන් ගන්නවා. එතකොට අපිට ආය මාසයක්ද දෙකක්ද අවුරුද්දක්ද අදාළ නැහැ. ආය ප්ලාන්ට් එක ෂට් ඩවුන් වෙනකම් කෝල් වලින් ප්ලාන්ට් එක රන් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අර මූලික දහනයට කෝල් එකපාරට වැල්ලෙන්නේ නැති නිසා තමයි අපිට ඩීසල් වලින් ස්ටාර්ට් අප් එක අරගෙන දෙන්නේ. එමුනම් අපිට අවශ්‍ය කරන උෂ්ණත්වය හදාගන්න. සාමාන්‍ය මූලික උෂ්ණත්වය සෙල්සියස් 17240 හීට් එකක් තියෙනවා. ඒ හීට් එක හදාගන්න තමයි අපි කෝල් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපිට ස්ටීම් එකේ හදන්න ඕනේ. අපි ස්ටීම් ටර්බයින් තමයි දෙන්නේ. ඒකට අපි ස්ටීම් එක හදන්න ඕන වතුර මීටර් 500ක් විතර මුහුද මැදින් ටනල් එකක් කරා පම්ප් කරනවා. පම්ප් කරලා අපි මුලින්ම කරන්නේ මුහුදත් එක්ක රොඩු අයින් කරනවා. නෙට් එකක් දාලා දෙනවා. නෙට් එක දාලා දුන්නා ලොකු ප්‍රෙෂර් එකකින් පම්ප් වෙන නිසා පාස්සේ පොලිතින් සිප් කරනවා වගේ දේවල් එනවා. ඒවා පොය පහළ මැෂින් වලින් બ્લોක් කරලා ඇතුළට අරගෙන එනවා. අරන් ඇවිල්ලා වැලදෑර එකක් හරහා යවලා වතුරේ තියෙන රොන් මඩ අයින් කරනවා. රොන් මඩ අයින් කරලා මූලික වලට පාවිච්චි කරන වතුර අපි මුහුදු වතුරම අරගෙන යනවා. ගැටලුවක් නැහැ. මුහුදු වතුර පාවිච්චි කරා කියලා ගැටලුවක් නැහැ. අපි මුහුදු වතුරට ඔලොක්කු දෙන්න හොලින් තමයි හදලා දෙන්නේ. හැබැයි අපිට බෝයිලර් එකට ගෙනියන වතුර මුහුදු වතුර පාවිච්චි කරන්න බෑ. මොකද මුහුදු වතුර ලවණ ප්‍රතිශතය වැඩි නිසා අපි ආරෝ ප්ලාන්ට් එකක් තියෙනවා. ආරෝ ප්ලාන්ට් එක හරහා සියලුම ලවණ වර්ග අයින් කරනවා. ඒ කියන්නේ ආශ්‍රිත ජල මට්ටමට වතුර පිරිසිදු කරනවා. පිරිසිදු කරලා ගෙනල්ලා මේ බෝයිලර් එකේ ගින්දර මැද තියෙනවා බෝයිලර් ඩ්‍රම් එක කියලා කොටසක්. ඒ කියන්නේ කලයක් වයික් තියෙනවා. ඒක තමයි අපි අර පිරිසිදු කරපු වතුර ටික පුරවන්නේ. ඒතරට ගින්දර වල රසණයට බෝයිලර් ඩ්‍රම් එකේ තියෙන වතුර ජල වාෂ්ප බවට හැරෙනවා. ඔය හැරෙන ජල වාෂ්ප තමයි අපි වැල් එකක් කරා මේ පහළින් තියෙන බිල්ඩින් එකට අරන් එන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය පරිසරයේදී නම් අපි සෙල්සියස් එක 100 ජලය වාෂ්ප කරනවානේ. ඒ කියන්නේ හත් වෙනකොට වාෂ්ප වෙනවා. හැබැයි බෝයිලර් එක ඇතුලේ එහෙම වෙන්නේ නැහැ. මොකද අපි බෝයිලර් එක ඇතුලේ හදන්නේ අධිතාපක ප්‍රමාණය නිසා සෙල්සියස් එක 541 දී තමයි ජලය වාෂ්ප කරන්නේ. ඒ කියන්නේ බෝයිලර් එක ඇතුලේ පීඩනය වැඩි කරලා තියෙනවා. වායු බෝල පීඩනය වගේ 173 ගුණයක් විතර වැඩි මේ බෝයිලර් එක ඇතුලේ තියෙන පීඩනය. ඒ නිසා සෙල්සියස් 541 දී හදන ස්ටීම් එක මෙගා පැස්කල් 15ක ස්ටීම් ප්‍රෙෂර් එකකින් අපි වැල් එකක් කරා අරගෙනවා. මේ පහළින් තියෙන බිල්ඩින් එක. ඔක තියෙන ටර්බයින් හා ජෙනරේටර් අපි ස්ටීම් එක කියලා ටර්බයින් එකේ වැදුනම ටර්බයින් එක මිනිත්තුවට වඩා 3000ක වේගෙන් කැරකෙනවා. ඒක ටර්බයින් එකත් එක්ක ජෙනරේටර් එකක් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකට ටර්බයින් එක යන ස්පීඩ් එකෙන්ම ජෙනරේටර් එකක් කැරකෙනවා. ඔතනදී අපි 20 kV නිෂ්පාදනය කරනවා. ඔය නිෂ්පාදනය කරන 20 kV අපි අරන් එනවා. ඒක පහළින් තියෙන ට්‍රාන්ස්ෆෝමර් සෙල්ලට අරන් ඇවිල්ලා 20 kV 220 kV වලට ස්ටෙප් අප් කරනවා. ස්ටෙප් අප් කරලා හයිටෙන්ෂන් ලයින් දෙකක් කරලා එකක් වේයම් වලට එකක් කන්ඩක්ටරේට ජාතක විදුලි බල පදිනවා. හරි? එන්න මාගේ විදුලි නිෂ්පාදනය කරලා ග්‍රිඩ් එකට එකතු කරනවා. ඊට අමතරව අපි සාමාන්‍ය මේක මැෂින් එකක් ඇතුලේ පැයකට ගල් අඟුරු ටොන් 110ක් 14ක් විතර ප්‍රමාණයක් පුච්චනවා. එතකොට මේක අලු වර්ග දෙකක් හැදෙනවා. ඒක ෆ්ලයි ඇෂ් බොටම් මෑෂ් හැදෙනවනේ. එතකොට මේක බොටම් මෑෂ් එක ගන්නවා වලින් අපිට පුළුවන් පාරවල් කාපට් ගන්න, බගුරුන් ගොඩ කරන්න, වෙන කාර්ය වල හරි බ්ලොක් කරලා හදන්න. ඔය වගේ ප්‍රොජෙක්ට් වල ගන්න පුළුවන්. අපි කරන්නේ බ්ලොක් ගන්න නිෂ්පාදනය කරන එක. අපේ ප්‍රොජෙක්ට් එකේ 50% ප්‍රොජෙක්ට් එකක් කරනවා. ඔකේ බ්ලොක් ගන්න නිෂ්පාදනය කරනවා. එතකොට ෆ්ලයි ඇෂ් එක තුමත් එක්ක උඩට නාවෙ. අපි අරන් යනවා. බෝල් එකෙන් පහළ තියෙන යුනිට් එකක් ESP කියලා. ඒ කියන්නේ ස්ථිති විද්‍යුත් අවශ්‍යකයක් තියෙනවා. ඔකේ තියෙන ධන ආරෝපිත 10. එන ආලෝක මැෂින් එක හරහා යවලා ඔකේ ධන ආරෝපණය වුණාම ඔය අලුවචෝ ප්ලේට් වල අල්ලගන්න. ඊට පස්සේ අපි ඒක බ්‍රේක් ඇදලා වයිබ්‍රේට් කරාම ඒක පහළින් යන සයිල් වලට හැරෙනවා. ඒ ආලෝක ෆිල්ටර් කරලා අපි සිමෙන්ට් ෆැක්ටරි රූපේ ෂීට් කම්පැනි වලට දුන්නා. ඒ කියන්නේ විශේෂ සංස්ථා ටෝකියෝ හොල්සන් වල ෆැක්ටරිස් තියෙනවානේ. ඒගොල්ලෝ අරගෙන යනවා. එතකොට මේක ආලෝක ෆිල්ටර් වුණාම මේක අර තුමක් නේ කියලා වායු වර්ග ටික ඉතුරු වෙනවා. ඒ කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් වගේ තියෙන්න පුළුවන්. අපිට ඕක නිකම් එළියට යවන්න නැහැ. ඒ නිසා අපි ඔය වායු වර්ග ටික අරන් යනවා. මේ උසකන් වලින් පහළ තියෙන යුනිට් එක ඩීඩි කියලා කියන්නේ ලෝ ගෑස් ඩිසල්ෆරයිසේෂන් කියලා කියනවා. මොන්ච් එක වායු සල්ෆර් ලුප් ටික ඔක කරන්නේ
මුහුදු වතුර අරගෙන පොතේ මොබලස්සක් වගේ හදලා මේ වායුව පහළින් මුදා හරිනවා. ඒතකොට මුහුදු ජලයත් එක්ක වායුව දිය වුණාම එතන සල්ෆයිඩ් කියන සංඝටකය නිර්මාණය වෙනවා. සල්ෆයිඩ් වලට අර පහළින් තියෙන ටැංකිය වලට අරන් ගිහලා ඔක්සිජන් එකතු කරනවා. එතකොට සල්ෆයිඩ් කියන සංඝටකය නිර්මාණය කරනවා. සල්ෆයිඩ් වල මුහුදේ තියෙනවා. මුහුදේ තියෙන සංඝටකයක් හදලා නැවතත් අපේ වතුර මුහුදටම මුදා හරිනවා. එතකොට අපි ස්ටීම් එක හදන්න ගන්න වතුර මුහුදට දාන්නේ නැහැ. මොකද ඒක අපිට සිදු කරලා මුහුදලක් නැහැ කියලා තියෙන්නේ. ඒ නිසා ටර්බයින් එක කැරකුණාට පස්සේ ටර්බයින් එකට යටින් තියෙනවා කන්ඩෙන්සර් එක. කන්ඩෙන්සර් එකේ තියෙන ටයිටේනියම් බට මේ හරහා යවනවා මුහුදු වතුර. ඒ හරහා ස්ටීම් එක පහළට දාලා ස්ටීම් එකේ තියෙන තාපය අර බට ඇතුළේ තියෙන වතුර වලට උරා ගන්න සලස්වනවා. එතකොට ස්ටීම් එක නැවත ජලය බවට හැදෙනවා. ඒකයි බෝල් එකට යවලා රීසයිකල් කරනවා. එක වතුරකට රීසයිකල් කරනවා. ඊට බට හරහා යන වතුර වල හීට් එක වැඩි වෙනවනේ. ඒ තාපය උරාගෙන ඉන්නේ. ඔය වතුරත් අර පහළ ටැංකිය වලට අරන් ගිහලා කූල් කරපු යාර එකක් තමයි ආයවලා උෂ්ණත්වය අඩු කරලා නැවතත් මුහුදට මුදා හරිනවා. අඩු කරනවා කියන්නේ සාමාන්‍යයෙන් මුහුදෙන් ගන්න ජලයට වඩා සෙල්සියස් එක 3-4ක් වගේ උෂ්ණත්වය ඇතුව මුහුදට වතුර නැවත මුදා හරින්නේ. ඒක සාමාන්‍යයෙන් මුහුදු ජීවිත ගැලුවක් නැහැ කියලා මධ්‍යම ප්‍රතිශතයයි ඔබ පර්මිෂන් දීලා තියෙනවා. මුහුදින් ගන්න ජලයට වඩා සෙල්සියස් 7ක් වෙනකම් උෂ්ණත්වය ඇතුව මුහුදට වතුර මුදා හරින්න මුහුදු ජීවිත ගැලුවක් නැහැ කියලා. 7කට දාන්නේ 3-4ක් වගේ ප්‍රමාණයක මුහුද වතුර මුදා හැරෙන ඒ සාමාන්‍ය කිලෝමීටර් භාගයක් වගේ ප්‍රමාණයකදී නැවත හතරකටපත් වෙනවා. ඒකට මේ උස ගන්න වගේ තියෙන කිමී කියලා. ඒ කණම් මීටර 150ක් විතර උසයි. ඔක අපි තුන් කවුරකට තමයි භාවිත කරන්නේ. අපේ ප්ලාන්ට් එකේ ESP එකේ මොකක් හරි ගැටලුවක් වුණා. ඒ කියන්නේ අලු එක ෆිල්ටර් නොවුණා. ඔය චිමිනියෙන් එළියටුමක් යන්න පුළුවන්. හැබැයි අපිට මේ අවස්ථාවේදී ප්ලාන්ට් එක රන් කරන්න බෑ. මොකද එහෙම වුණොත් එහෙම පස්සරේක අලුත් වෙන බුලඟුද අපි සාමාන්‍ය ලොකු ප්‍රමාණයක් අලු වෙනවා. ඒ නිසා අපිට ඒක එළියට යවන්න බෑ. ඒ නිසා අපිට ප්ලාන්ට් එක ෂට් ඩවුන් කරන්න වෙනවා. බයිපාස් එකෙන් දුවන්න පුළුවන්. මොකද නැත්නම් අර සාමාන්‍යයෙන් අපි මේ ඩීසල් ස්ටාර්ට් එක ගන්නකොට ලොකෝස්ට් එකක් යනවනේ. ඒ නිසා හැබැයි ඩීසල් වලින් ස්ටාර්ට් එක ගන්නකොට චිමිනියෙන් එළියටුමක් යනවා. මොකද ඒ අවස්ථාවේදී ඩීසල් දුම අපිට ESP කියන මැෂින් එකේ යවන්න බෑ. ESP එකේ සයිලෝ ගියන්න පුළුවන්. ඒ නිසා ඒ අවස්ථාවේදී සාමාන්‍ය පාර වාහන වලට යනගේ ඩීසල් දුම ඔය චිමිනියෙන් එළියට මුදා හැරෙනවා. ඔය ටික මම කියන්න තියෙන තාන්තික ගැන ඊට අමතරව මොනවද දැනගන්න දේවල් තියෙනවද නැහැ. ඔව් ඒ ඔයාලා ඇහුවේ හැඳින්වීම. ඒක ඇත්තටම මේ ඒක අපිට හැඳින්වීම කරේ මිස් කෙනෙක් මෙතන ඉංජිනේර කෙනෙක්. ඉතින් අපි එයාට ස්තුතිවන්ත වෙනවා අපිට ඒ දැක්ක හැඳීමත් එක්ක. ඊට පස්සේ අපි එයාලගෙන් බස් එකකින් අපි එකයි යනවා එළිය යාලට මේ ප්ලේස් වලට ප්ලේස් එක විතරයි නෝමල් අර යන කට්ටියට බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඇතුළ වෙන හැම ප්‍රොසීඩියර්ම බලන්න නම් ස්පෙෂල් රික්වෙස්ට් එකක් ඕන. කැම්පස් එකේ ඒ වගේ කවුරු හරි එහෙම ඉගෙන ගන්න. ඒ කියන්නේ කොලෙජ් වලින් එහෙම ස්පෙෂල් රික්වෙස්ට් එකක් තියෙනවා නම් විතරක් යාලා ඇතුළටලා යනවා. එහෙම නැත්නම් ඔයාලා එන හැමෝටම මෙතෙන්ට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දකින්නේ මේ ගල් අඟුරු බලාගාරට ගෙනියන මේ කොන්වය එක. ඉතින් මේ කොන්වය එකේ තමයි ගල් අඟුරු නැවේ ඉඳන් ගොඩ බාලා එතන ඉඳන් බලාගාර ඇතුළට වෙනකන් අරන් යන තැන. ඔයාලට ඉස්සරහට පේනයි එතනේ නැවෙන් තාමත් ගල් අඟුරු බලාගාරයට මේ ගල් අඟුරු ගොඩ බානවා. ඉතින් ඒ ටික ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. ඇත්තටම මේ බලාගාර ගැන හොඳ මිතින්වීමක් දුන්නයි මිස්. ඉතින් මේ ඔයාලට මං හිතනවා ඔයාලා බලාගාර ගැන දල අදහසක් ගන්න ඇති කියලා. මොකද මේ මිස් හොඳ එක්ස්ප්ලනේෂන් එකක් කරලා දුන්නා. මොකද්ද මේ බලාගාර කියන්නේ, කොහොමද වෙන්නේ, කොහොමද කොටස් තියෙන්නේ, ඒ හැම කොටසක්ම කූලින් ප්ලාන්ට්, ඒ හැම දෙයක්ම ඔක්කොම මේ එක්ස්ප්ලේන් කරා. ඉතින් ඒ ගැන මං හිතනවා ඔයාලට දල අදහසක් එන්න ඇති කියලා. ඉතින් ඔය පේන්නේ ඔයාලව මං එක්ක යන්න ඔන්න ඔය එජ් එකට. අර පේන්නේ ඒ කොන්වයකින්ට නැවේ ඉඳන් ගල් අඟුරු අරගෙන කොන්වයකට දාන එක තමයි ඔය ඔයාලට පේන්නේ. ඔතන යන හැමෝටම බලන්න පුළුවන්. හැබැයි මෙතෙන්ට යන්න කලින් රික්වෙස්ට් එකක් ගන්න ඕන බලාගාරට. එයාලගේ තියෙනවා වෙබ්සයිට් එකෙන් පුළුවන්. නැත්නම් බලාගාරට කතා කරලා කොහොමද ඒ විස්තර දැනගෙනත් ඔයාලට ඒ ටික කරගන්න පුළුවන්. ඉතින් ඔය තියෙන්නේ ඒ ගල් අඟුරු ගොඩ බාන එක. ඉතින් මං හිතනවා ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් වෙන්න ඇති. මොකද්ද මේ හැමදාම කැඩෙන නොරොච්චෝල බලාගාරය කියලා. ඉතින් මම හිතනවා ඔයාලා ඒක ගැන ලොකු අදහසක් ගන්න ඇති. මොකද මේ ලොකු එක්ස්ප්ලේන් හොඳ හැඳින්වීමක් හොඳ එක්ස්ප්ලනේෂන් එකක් දුන්නා. ඉතින් මෙතනට ඒ වෙලේ අපිත් එක්කම ඇවිල්ලා හිටියා තව මොරටු ඉන්ජිනියර්ස්ලාගේ ෆැමිලි සෙට් එකක්. ඉතින් එයාලා හැමෝමත් එක්ක තමයි ගියේ.
ඉතින් අපි එතන හිටපු ඉංජිනේර්ස්ලාත් මේ එක එක හැඳින් එයාලත් එක එක දේවල් ගැන සමහරවිට අපි නොදන්න දේවල් ගැන එයාලත් ඒ දේවල් එතන එක්ස්ප්ලেইন කරලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයාලත් මේ ගමන යන්න ඕන. මොකද්ද මේ නොරොච්චෝලි කියලා අර බලා ගන්න. ඔයාලට ඒතකොට අත්දැකීමක් ගන්න පුළුවන් වෙයි. මේ වගේ ඒවා අපේ රටේ තියෙනවා. ඉතින් ඔයාලටත් වෙලාවක් තිබ්බොත් කල්පිටියේ පැත්තේ යනවනම් ඉතින් ගිහිල්ලා මේ නොරොච්චෝලි බලාගාරෙත් බලන්න කියලා මම ආදරණීය මතක් කිරීමක් කරනවා. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගෙත් එක්ක රැඳිලා හිටියට, මගෙත් එක්ක මේ වීඩියෝ එක පුරාම හිටියට ඔයාලට ගොඩාක් ස්තුතියි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.